රංජනී vlogs එකට ගොඩ වැදුණු ඔයාලා හැමෝම ඉතාම ආදරෙන් පිළිගන්නවා. ඔන්න අද අපි හදන්නේ උදෑසන ආහාර වේලක් සඳහා සුදුසු ඉස්සෝ කරි එකක්. මේක හදාගන්න අපි මුලින්ම මැටි හට්ටියක් මේ විදිහට ලිපෙන් තියලා ඒකට තෙල් මේස හැරි 3ක් පමණ දාගන්නවා. ඒ සඳහා ඔයාලට කැමති තෙල් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි මේකට අබ තේ හැන්දක් විතර දාලා ඒක පුපුරගෙන එනකොට ඒකට අපිට සුදු ලූණු අමු මිරිස් රම්පේ කරපිංච දාගන්න පුළුවන්. ඉතින් මේ ලුණු කරපිංච බැදීගෙන එන අතරතුර අපි මේකටම අපි කලින් තම්බගත්ත මේ ඉස්සෝ ටික දාන්න ඕනේ. මම මේ ඉස්සෝ ටික කලින් තම්බගත්තේ ලුණු තේ හැන්දක් විතර දාලා විනාඩි 10ක් වතුර කෝප්පයක් විතර ලිපෙන් තියලා තමයි තම්බගත්තේ මේ ටික. ඉතින් ඒකටම අපි දාන්න ඕනේ කහ තේ හැන්දක්, මිරිස් කුඩු තේ හැඳි භාගයක් සහ 3-5 කුඩු තේ හැන්දක්. වගේම අපි මේකට ඉතා අඩුවෙන් ලුණු දාගන්න ඕනේ. මොකද අපි කලින් ලුණු දාලා මේක තම්බපු නිසා. දැන් අපි මේකටම පොල් මිටිකිරි කෝප්පයක් පමණ දාගන්න ඕනේ. මොකද අපි දියකිරි දාලා තම්බන්න අවශ්‍යතාවයක් නැහැ අපිට. අපි කලින්ම මේක තම්බගත්ත නිසා අපි මිටිකිරි පමණක් දාලා තමයි අපේ මේ ඉස්සෝ කරි එක හදාගන්නේ. දැන් මෙන්න බලන්න මේක තමයි අපේ මැජික් එක. මේ අපි දාන්නේ මුරුංග කොළ මිටක් පමණ. මුරුංග කොළ දාන එකකින් අදහස් වෙන්නේ මේ උෂ්ණාධිකාර ආහාරයක් වෙන මේ ඉස්සොන්ගේ තියෙන උෂ්ණ ගතිය අඩු කරන එක තමයි අපි මේකෙන් බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි ඒකටම දැන් කුරුඳු පොත්තක්, එතකොට ගොරක කෑල්ලක් සහ අනිවාර්යයෙන්ම දාන්න ඕන දෙයක් තමයි උළුහාල්. මොකද උළුහාල් වලින් තමයි සාමාන්‍යයෙන් කිරෙන් හදන කෑමක රහ එන්නේ උළුහාල් වලින්. ඉතින් අපි මේ හොද්ද අපි විනාඩි 5ක් පමණ වගේ හොඳට හැඳි ගගා මේක උතුරව ගන්න ඕනේ කිරි ටික. වගේම මේ මුරුංග කොළත් ඉක්මනටම තැම්බෙනවා. මොකද මේක බොහොම සියුම් කොළයක් හින්දා ටක් ගාලා එකත් තැම්බෙනවා. ඔන්න ඉතින් අපේ ඉස්සෝ කරි එක නම් රෙඩි. ඔයාලත් හදලා බලලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. වගේම ඔයගොල්ලෝ තාමත් subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරගෙනම යන්න හොඳේ. එහෙනම් පරිස්සමෙන් ඉන්න. ආයෙත් අලුත්ම රෙසිපි එකක් කරන් ඉක්මනින්ම එන්නම්.